හරි, සුබම සුබ දවසක් හැමෝටම. මම ඇවිල්ලා තියෙන්නේ BTC වල one day chart එකට. One day chart එකට ආවහම මං ගහලා පෙන්නන්නම් මෙතන අපිට හොඳ සපෝට් සෝන් එකක් නැවත සැරයක් one day chart එකේ බලා ගන්න හැකියාව තියෙනවා. එතකොට සාමාන්‍යයෙන් සපෝට් සෝන් එකක් තියෙනවා කියලා කියන්නේ one day chart එකක. ඒකේ තේරුම තමයි මෙතනින් එහාට අප් එකක් යන්න ලොකු චාන්ස් එකක් තියෙනවා කියන එක. ඉතින් ඒකත් එක්ක තමයි මේ බවුන්ස් එකක් වෙලා හිමින් සිරුවේ අප් එකක් යන ගමන් තියෙන්නේ. ඒත් එක්කම අපි ගියොත් 1 hour chart එකට. 1 hour chart එකේදී අපිට පුළුවන් වෙනවා මෙන්න මෙහෙම හොඳ ට්‍රෙන්ඩ් ලයින් එකක් ගහන්න. රයිට්? එතකොට මේ ට්‍රෙන්ඩ් ලයින් එක ගැහුවහම මෙයාව කැන්ඩල් බොඩි එකකින් බ්‍රේක් වෙලා රීටෙස්ට් එකක් කරලා තමයි තියෙන්නේ. ඉතින් ඒ වගේ අවස්ථාවකදී අප් එකක් යන්න තියෙන චාන්ස් ගොඩක් වැඩි වෙනවා. රයිට්? එතකොට ට්‍රේඩ් එකක් දානවා නම් මේ වගේ තැනකින් ගන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න ෆියුචර් එන්ට්‍රීස් ගන්නවා නම් අනිවාර්යෙන්ම පහළින් ස්ටොප් ලොස් එකක් දාගන්න. ස්ටොප් ලොස් දාලම ට්‍රේඩ් කරන එක තමයි ගොඩක් වැදගත් වෙන්නේ. ඉතින් මේ වගේම අප්ඩේට්ස් අපි ඔයාලට ඉස්සරහට ගේන්නම්. අනිවාර්යෙන්ම අපිත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න ගොඩාක් දේවල් ඔයාලට ඉස්සරහට මේ වීඩියෝස් වලින් ලබා ගන්න හැකියාව තියෙනවා.